මහුනේට සාද දාන්න ගිය විනෝද බර කොල්ලෙක් මම මිතුරන් විසින් ආමාරයෝ මට ඇද්දුවා දත් පුට්ටු වෙනකල් විසදුම ජීවිතේම තිබ බලාපොරොත්තු අඳුරට හැරෙව්වා සිනහව තිත්ත වුණා මුහුණේ රැලි වැඩි වුණා ඒත් මාරයෝ කිව්වේ තව ටිකක් ඇති කියලා එපා කරපු එකා බාල කොල්ලා එපා කරපු එකා බාල එපා කරපු එකා බාල කොල්ලා සමාවෙන්න මට දවසින් දවස මම මිතුරන් කවුරුද නොදැන විනෝද වන්නට ඇද්දා විසදුම පවුලේ උණුසුම අමතක වුණ මම මාරයෝ එක්ක නැටුවා දෙපැත්ත කැපෙන කඩුවෙන් මගේම බෙල්ල කපා ගත්තා තනියම හිනා වුණා තනියම වැටුණා ඒතේ අඳුරට මමමනේ මාව ඇඳගෙන ගියේ දින මාස ගෙවුණු පසු සෙව්වෙමි තනිමම විසදුමට කරදිය ලල්ලෙන් පැනමම ගියේ පෙර සිටි බාලයාවිමට ගෙදර ඇස් දෙක පියාගෙන හෙව්වේ කලින් හිටි මාව ඒත් ඒකිට දැන් පණ නෑ මම ඌව මරදාලා ගෙදර යන පාර හෙව්වේ අත් දෙකේ පිරිසිදුලේ ඒත් මගේ ලේ දැන් කළුයි විසදුමෙන් තෙත් වෙලා උඩට යන්න යන තප්පර කිපයකට පසුවක් ක්‍රිවෙදුර කතනය වැටුණා කඳුලක් මගේ වැලමිට ළඟට හැමදේම නැවතුණා ලෝකෙම නිශ්ශබ්ද වුණා අඳුර විතරයි ඉතිරි උනේ මගේ අතේ අප්පච්චි ලදරුවගේ බැලුවලුලෝ අයියා දෙස පවුලේ සැම මම නොපෙනතුරු මග රැඳුනි මට සමවන්න උඹලට දුන්නට සමාවෙන් මට මගේ ගින්නට